OnePlus Nord CE3 Lite 5G smartphone එක මේ device එක පැත්තෙන් කතා කරද්දී අපිට design එක පැත්තෙන් ඔයාට dual camera setup එකක් shape එකේ තිබ්බත් ඔයාට triple camera setup එකක් තමයි මේ smartphone එකට තියෙන්නේ. සහ flash light එක ඔයාට ටිකක් ලොකු ring එකකින් යුක්තව ඉතින් අපිට flash light එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. design එකේ material පැත්තෙන් වගේ කතා කරද්දී ඔයාට glass phone shape එකේ design එකක් විදිහට ඔයාට මේ phone එක තිබ්බත් ඔයාට plastic material එකෙන් තමයි මේ device එක ඔයාට හම්බ වෙන්නේ. ඒක price point එකත් එක්ක ටිකක් අඩුපාඩුවක් විතරක් දකින්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව ඔයාට glossy finish back side එකකින් යුක්තව තියෙන device එකක් කිව්වොත් හරි. එහෙම නැත්නම් ඔයාගේ fingerprint ඇලෙන ප්‍රමාණය වැඩි මේ device එකේ තියෙන design එකට. ඊට අමතරව ඔයාට protection එකක් හම්බ වෙන්නේ නැහැ මේ device එකට. camera department එක ඔයාට dual shape එකේ triple camera setup එකක් මේ device එකට හම්බ වෙනවා. ring shape එකේ setup එකක් විදියට camera department එක පැත්තේ. ඒ වගේම තමයි phone එකේ බර පැත්තෙන් කතා කරද්දි මගේ යාළුවෝ අපිට මේ device එකට gram 195ක් එහෙම නැත්නම් gram 200ට ආසන්න බරක් තමයි මේ device එකට තියෙන. gram 195ක වගේ යුක්ත බරකින් සමන්විතව frame thickness අගේ පැත්තෙන් වාට millimeters 8.3ක වගේ frame thickness අගයකින් යුක්තව box shape එකේ හැඩරුවකින් තියෙන department එකක් එහෙම නැත්නම් හැඩරුවකින් තියෙන design එකක් තමයි මේ device එකට හම්බ වෙන්නේ අපිට box shape එකේ හැඩරුවකින් යුක්තව. ඒ වගේම තමයි sim එක පැත්තෙන් කතා කරද්දි වාට hybrid dual sim slot එකකින් යුක්තව SD card එකක් සහිතව sim එකක් භාවිත කරන්න පුළුවන්. SD card එක වාට 1 TB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙනවා. ස්පීකර් එක පැත්තෙන් වාට ස්ටීරියෝ සවුන්ඩ් පහසුකම එහෙම නැත්නම් ෆෝන් එකේ දෙපැත්තම අපිට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් වාට එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට IP රේටින් පැත්තෙන් කතා කරද්දී IP රේටින් එකක් මේ ඩිවයිස් එකට හම්බ වෙන්නේ නැහැ. ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක ඒක අඩුපාඩුවක් විදිහට දකින්නත් පුළුවන්කම තියෙනවා. ඊට අමතරව ඩිවයිස් එකේ වාට හෙඩ්ෆෝන් ජැක් එකකුත් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මගේ යාළුවෝ ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී අපිට ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් තියෙන ඩිවයිස් එකක් කිව්වොත් නිවැරදි කියන්න පුළුවන්කම තියෙන විදිහට වාට අඟල් 6.72 ඉන්චස් HD සපෝට් කරන IPS LCD පැනල් එකක්. සාමාන්‍ය IPS LCD පැනල් එකක් කියන්නේ මේ රේන්ජ් එකත් එක්ක අඩුපාඩුවක් විදිහට දකින්න පුළුවන්. මොකද Super AMOLED වගේ ඩිස්ප්ලේ එකකට ගියා නම් සුපිරිම ක්වොලිටි එකක් මේ ඩිවයිස් එකෙන් වාට හම්බ වෙනවා. IPS පැනල් එකක් තමයි ලබා දීලා තියෙන්නේ. කොහොම නමුත් ඔයාලට 120 Hz වලින් සපෝට් කරන refresh rate අගයක් ඉතින් මේ device එකට අපිට ලබා දීලා තියෙනවා. ෆෝන් එකේ touch sampling rate එක පැත්තෙන් ඔයාලට 240 Hz වලින් සපෝට් කරන touch sampling rate එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. එහෙම නැත්නම් gaming පැත්තට වගේ ඔයාලට. ඊට අමතරව brightness quality පැත්තෙන් කතා කරද්දී ඔයාලට normal brightness අගය අපිට නිස් 550ක වගේ අගයකින් යුක්තව outdoor එහෙම නැත්නම් අවුවේ වගේ භාවිතා කරනවා නම් ඔයාලට maximum අගය 680 වගේ නිස් peak brightness quality එකක් ඉතින් මේ device එකෙන් ඔයාලට හම්බ වෙනවා. screen to body ratio එක පැත්තෙන් අපිට 187.1ක screen to body ratio එකකින් යුක්තව 1080 2400 කියන pixel අගයකින් සමන්විත display panel එකක් විදියට වාට 20.9ක aspect ratio එකකින් යුක්තව 391ක pixel density එකකින් යුක්තව display panel එකක් තමයි මේක. සහ protection එක පැත්තෙන් වාට Corning Gorilla Glass protection එකක් මේ device එක ලබා දීලා තියෙනවා. always on display වගේ පහසුකම ඇතිව display performance පැත්තෙන් වාට මේ display එකට අපිට Super AMOLED වගේ තිබ්බනම් සුපිරිම quality එකක් ඉතින් මේ device එකට වාට අන්තර්ගත වෙනවා. ඒක වාට ලොකුවට අවුලක් වෙන්නේ නැහැ. මේ display එකෙන් වාට හොඳ contrast ratio එකකින් යුක්තව ඉතින් මේ device එකට හම්බ වෙනවා. color depth එක පැත්තෙන් වාට 1 billion වලින් support කරන color depth එකක් ඉතින් මේ device එකට හම්බ වෙනවා. ඒක නිසා ඉතින් වාට හොඳ color accuracy එකක් මේ device එකෙන් බලා ගන්නත් හම්බ වෙනවා. සහ 120 Hz වලින් support කරන refresh rate එකක් තියෙන නිසා ඉතින් වාට හොඳ scroll එකක්, හොඳ detail එකක්, හොඳ animation බලා ගන්න පුළුවන්කම තියෙන සාපේක්ෂව හොඳ display එකක් ඉතින් මේ device එකට ලබා දීලා තියෙනවා. කොහොම නමුත් ඒක Super AMOLED වගේ තිබ්බනම් ඊටත් වඩා ඉතින් වාට හොඳ quality එකක්, හොඳ detail එකක් ගන්න පුළුවන්කම තියෙන display එකක් තමයි මේක. කොහොම නමුත් ඔයාලට තියෙන්නේ IPS panel එකක්. ඒක ඔයාලට ලොකුවටම අවුලක් එන්නේ මේ ෆෝන් එකේ තියෙන screen colors එක්ක. RAM එක ROM එක පැත්තෙන් කතා කරොත් ඉතින් අනිවාර්යයෙන්ම channel එකට අලුත් වෙන channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. RAM එක ROM එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. එකම RAM එකෙන් ROM එක පැත්තෙන් 128GB ROM එකක් සහ 256 වලින් ඔයාලට internal store එක max out බලා ගන්න හම්බ වෙනවා. සහ virtual RAM එක පැත්තෙන් ඔයාලට 8GB දක්වා virtual RAM එකක් මේ device එකට හම්බ වෙනවා. hardware පැත්තෙන් කතා කරද්දී ඔයාලට Android 13 base support කරන Oxygen OS 13.1 version එක. ඉතින් මා වීඩියෝ බලද්දිම software features change වීමකින් සහිතව
ෆෝන් එකේ chipset එක පැත්තෙන් කතා කරද්දී වාට Qualcomm Snapdragon 695 5G 6 nanometer chipset එකකින් සමන්විතව CPU එක පැත්තෙන් වාට octa-core support කරනවා Adreno 619 කියන GPU version එකෙන් සහිතව hardware performance පැත්තෙන් වාට කෙටියෙන් කතා කරොත් අපිට මේ ෆෝන් එකේ තියෙන chipset එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවාට benchmark පැත්තෙන් බලද්දී වාට හොඳ මට්ටමක මේ ෆෝන් එකෙන් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන performance තමයි device එක ලබා දීලා තියෙන්නේ max clock speed එක වාට megahertz 2200ක වගේ අගයක් මේ device එකට හම්බ වෙනවා benchmark පැත්තෙන් වාට single core සහ multi core score එක වාට හොඳ තත්ත්වයක ඉතින් මේ device එකෙන් බලා ගන්නත් හම්බ වෙනවා Antutu benchmark එක පැත්තෙන් අපිට එහා සාපේක්ෂව අගයක් මේ device එකට ලැබෙනවා 437004ක වගේ අගයක් මේ device එක අපිට benchmark පැත්තෙන් අපිට බලා ගන්නත් හැකියාව තියෙනවා ඊට අමතරව chipset එක පැත්තෙන් අපිට display එකට කැමරාවට performance පැත්තට සහ gaming පැත්තට වගේ සහ battery වගේ පැත්තෙන් කතා කරොත් ඔයාලට හොඳ මට්ටමක performance එකක් හොඳ මට්ටමක අගයක් ඉතින් මේ device එකෙන් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන chipset එකකින් යුක්තව තමයි මේ device එක ඔයාලට හම්බ වෙන්නේ ඒක නිසා ඉතින් ඔයාලට gaming පැත්ත වගේ මේ device එක අවුලක් වෙන්නේ නැහැ සාපේක්ෂව අපිට බලද්දී ඉතින් ඔයාලට හොඳ performance එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන chipset එකකින් තමයි ඉතින් මේ device එක ඔයාලට මිලදී ගන්න පුළුවන්කම තියෙන්නේ ඉතින් අපිට වරදක් කියන්න දෙයක් නැහැ ඉතින් මේ වගේ performance එක බලද්දී ඔයාලට gaming පැතුරුණා ඉතින් මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක chip එකක් තමයි මේ device එක ඔයාලට අන්තර්ගත කරලා තියෙන්නේ ඒ වගේම තමයි ෆෝන් එකේ කැමරා performance පැත්තෙන් කතා කරද්දී වාට triple camera setup එකක් මේ device එකට අන්තර්ගත කරලා තියෙනවා ප්‍රධාන lens එක වාට megapixel 108ක aperture එක f1.8 වලින් wide lens එකක් ඊට අමතරව megapixel 2ක aperture එක f2.4 macro lens එකක් සහ megapixel 2ක aperture එක f2.4 depth lens එකක් වාට ලබා දීලා තියෙනවා ඉතින් මේ depth lens එකත් එක්ක වාට මේ ෆෝන් එකට ultra wide පහසුකමක් ඉතින් අපිට එහෙම නැත්නම් ultra wide lens එකක් ලැබෙන්නේ නැහැ ඒ වගේම තමයි OIS පහසුකමක් ඉතින් ලොකුවටම හම්බ වෙන්නේ නැහැ ඉතින් මේ device එක පැත්තෙන් බලද්දී කැමරා features පැත්තෙන් කතා කරද්දී වාට auto focus night mode එක portrait mode එක pro mode එක panorama mode සහ face direction පහසුකම සහ ඉතින් වාට HDR support කරනවා ISO setting වගේ සහ touch focus සහ ඉතින් වාට wide balance settings mode එක වගේ මේ device එකට හම්බ වෙනවා zoom පහසුකම් පැත්තෙන් කතා කරද්දී වාට digital zoom පහසුකම අපිට 6x වගේ තමයි ඉතින් මේ ෆෝන් එකෙන් බලා ගන්නත් හම්බ වෙන්නේ සාපේක්ෂව හොඳ මට්ටමක performance එකක් තියෙන මේ device එකේ කැමරා පැත්තෙන් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට OIS පහසුකම නම් ඉතින් මේ device එක ගොඩක් දුරට හම්බ වෙන්නේ නැහැ. video recording පැත්තෙන් කතා කරොත් වාට 1080p 30fps දක්වා video quality එකක් විතරයි මේ device එකට හම්බ වෙන්නේ. price point එකත් එක්ක අඩුපාඩුවක් විදිහට දකින්න පුළුවන්කම තියෙනවා. 4K වත් තිබ්බනම් ඉතින් මේ device එක හොඳයි කියන තත්ත්වයක තියෙනවා. 4K හම්බ වෙන්නේ නැහැ. selfie camera පැත්තෙන් කතා කරද්දී අපිට single cam එකක් තමයි හම්බ වෙන්නේ megapixel 16ක aperture එක f2.4 wide lens එකකින් යුක්තව සහ එතකොට video recording පැත්තෙන් කතා කරොත් වාට 1080p 30fps දක්වා video quality එකකින් යුක්තව ඉතින් ප්‍රධාන lens එක වාට wide lens එකකින් සමන්විතව megapixel 108ක lens එකක් තියෙන නිසා සාපේක්ෂව quality එකක් ඉතින් මේ device එකෙන් වාට බලා ගන්නත් හම්බ වෙනවා මේ ෆෝන් එක පැත්තෙන් කතා කරද්දී ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න sensor වගේ දේවල් පැත්තෙන් කතා කරද්දී මේ ෆෝන් එකට වාට NFC support කරනවා sensor පැත්තෙන් වාට side mounted fingerprint scan එකක් තමයි ලබා දීලා තියෙන smartphone එකට accelerometer එක gyroscope proximity සහ ඉතින් වාට compass sensors වලින් යුක්තව battery capacity පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ milliampere 5000ක විතර battery capacity එකක් තමයි මේ device එකට ලබා දීලා තියෙන්නේ ඊට අමතරව charging speed එක පැත්තෙන් වාට 67 watt fast charging support කරනවා ඒ වගේම තමයි OnePlus ලා සඳහන් කරන විදිහට වාට විනාඩි 30ක් ඇතුළත 180 වගේ average මට්ටමකට charging speed එකක් මේ device එකෙන් වාට බලා ගන්නත් හම්බ වෙනවා කියලා ඉතින් අපිට සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ performance ඔයාට කොහමද මේ device එකේ price එකත් එක්ක මේ ෆෝන් එකේ තියෙන performance පැත්තෙන් ඔයාට වටිනවද? price එක ඔයාට comment එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද price එක දැනුවත් කිරීමක් කරන්න විදිහක් නැහැ. වීඩියෝ එක බලද්දිම price range එක වෙනස් වීමකින් සහිතව තියෙන නිසාම comment එකක් දාන්න අනිවාර්යෙන් price එක දානවා කොහොමද? ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කරෙන්න. මේ device එකේ performance ඔයාට කොහමද price point එකත් එක්ක වටිනව නැද්ද කියන එක ගැන ඔයාට idea ගන්න පුළුවන්කම තියෙනවා. පහළ comment එකෙන් price එක දැනුවත් වුණොත්. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වගේම තවත්ම supreme phone review video එකක් එනවා. ඉතින් ඔක්කොටම උත්සාහය දෙවි පිටයි පරිස්සමෙන්ම ඉන්න.